යේසුස් වහන්සේගේ නාමයෙන් අපි ඔබ සෑම දෙනා පිළිගන්නවා. අද දවසේ අපි බලන්ට යනවා හුදකලා වීම පිළිබඳව. හුදකලාව යමෙකු ඇත්තෙන්ම හුදකලා වෙනවා කියන්නේ එයා තුල දෙවියන් වහන්සේගේ හොඳ සම්බන්ධතාවයක් නැතිකම තුල තමයි හුදකලා වෙන්නේ. හුදකලාව පාපයක්. හුදකලාව මනුස්සයාගේ ජීවිතයේ දෙවියන් වහන්සේ කිසිවිටකත් බලාපොරොත්තු නූ මේ මහ පොළව තුල දෙවියන් වහන්සේගේ නිර්මාණේ අලංකාරම නිර්මාණය තුල භුක්ති විඳීමට බැරි වෙන මනුස්සයාගේ ජීවිතේ සාතන්ගේ අරමුණට යොමු කරන ක්‍රියාවලියක් තමයි හුදකලාව කියන්නේ. හුදකලාව කියන්නේ සමාජයෙන්ද හැම ආකාරයකම සතුටු වෙන හැම දෙයකින්ම වෙන්ව තමන්ගේ ජීවිතේ වැඩක් නැහැ කියලා කලකිරීමට ලක් වෙලා සියලුම සාමූහික ජීවිතේ හැම සම්බන්ධතාවයක්ම බිඳවට්ටගෙන ජීවත් වීම හුදකලාවයි. අපි දකිනවා දෙවියන් වහන්සේ මේ ලෝකේ මවනකොට උන්වහන්සේ ප්‍රථමයෙන් මවනු ලැබුවේ ආදම්ව. හැබැයි ලෝකේ මවපු දෙවියන් වහන්සේට ලොකු සැලැස්මක් තිබෙනවා. උන්වහන්සේ ආදම්ව මවලා ආදම් තනිවම සිටීම හොඳ නැහැ කියලා උන්වහන්සේ දැක්කා. උප්පත්ති පොතේ දෙවෙනි පරිච්ඡේදය 18 මෙසේ කියනවා. ස්වාමීන් දෙවියන් වහන්සේ කතා කොට මනුෂ්‍යයා තනිවම සිටීම හොඳ නැත. මනුෂ්‍යයා තනිවම සිටීම යහපත් නොවන බව දෙවියන් වහන්සේ දැක්කා. එහෙනම් උන්වහන්සේගේ නිර්මාණය තුල අපිව නිර්මාණය කළා තියෙන්නේ දෙවියන් වහන්සේ තනිවම සිටීමට නොවේ. දැන් මම මේ කතා කරන්නේ විවාහය ගැන විතරක් නෙවෙයි. සමහරට ඔබ විවාහ වෙලා ඇති. හැබැයි ඔබ හුදකලා වෙලා වෙන්න පුළුවන්. ඔබගේ පවුල ඔබ හුදකලා වෙලා ඉන්න පුළුවන්. ඔබ භාර්යාව පුරුෂයා කොට ඉන්නවා. සමහර ඔබට දරුවෝ ඉන්නවා. නමුත් ඒ පවුලේ තියෙන රසය, පවුලේ තිබෙන මහිමය, තම විවාහ ජීවිතයේ තිබෙන අලංකාරත්වය පවා භුක්ති විඳින්න බැරුව තමන් එකිනෙක කෙනා හුදකලා වෙලා ඉන්නවා පුළුවන්. හිරගෙදර ආත්මික හිරගේක ඉන්න පුළුවන්. ජීවිතේ ලස්සනට භුක්ති විඳින්න බැරි සියලුම සම්බන්ධතා ටික කඩාගෙන බිඳ වැටිලා තමන් ජීවත් වෙන්න පුළුවන්. දෙවියන් වහන්සේගේ නිර්මාණය එහෙම නෙමෙයි. උන්වහන්සේ මිනිස්යව නිර්මාණය කරේ හැම සම්බන්ධතාවයක්ම ගොඩනගාගෙන ජීවිතේ ලස්සනට භුක්ති විඳීමටයි. එම නිසා තමයි උන්වහන්සේ ආදම්ට සහකාරියක් කොට ඒවව නිර්මාණය කළා දුන්නේ. ඊට පස්සේ එතනින් සෑයමටපත් නොවි උන්වහන්සේ ආදම් මේවට කියනවා නුඹලා බෝ වෙන්න, නුඹලා වර්ධනය වෙන්න, දරුවෝ ඇති කරන්න. එතකොට ආදම් ඒව ඔවුන් ආදම් තනියම ඉඳීම හොඳ නැහැ. ඔහුට සහකාරියක් දුන්නා. එතන සම්බන්ධතාවයක්. එතකොට ඒ සම්බන්ධතාවයට තවත් සම්බන්ධතාවයක් වැඩි වෙනවා. ඒ සම්බන්ධතාවය තමයි කුමක්ද? පවුල, දරුවෝ. එතකොට මේ සියලුම සම්බන්ධතා ඊට පස්සේ ඒ සම්බන්ධතාවය සභාව, පවුල, සභාව, සමාජය, දරුවෝ මේ හැම ආකාරයකින්ම සම්බන්ධතාවයක් සඳහායි දෙවියන් වහන්සේ මනුස්සයව නිර්මාණය කරේ. මනුස්සයට ජීවිතයේ ලස්සනට භුක්ති විඳීමටයි දෙවියන් වහන්සේ මනුස්සයව නිර්මාණය කරේ. ඉතින් දෙවියන් වහන්සේ මනුස්සයව නිර්මාණය කරලා දෙවියන් වහන්සේගේ පළවෙනි දවස දෙවියන් වහන්සේ මනුස්සයව 6 වෙනි දවසේ නිර්මාණය කරා. දෙවියන් වහන්සේගේ පළවෙනි දවස කියන්නේ මනුස්සයා නිර්මාණය කරලා 6 වෙනි දවසේ මනුස්සයා නිදාගෙන මනුස්සයා අවදි වුණේ පළවෙනි දවස තමයි 7 වෙනි දවස. එදා උන්වහන්සේ නිවාඩු ගත්තා. මොනවාටද? නිර්මාණය කරපු මැවිල්ල සමග සහභාගීත්වය තුල ජීවත් වීමට. ඉතින් දෙවියන් වහන්සේත් එක්ක සම්බන්ධතාවය මනුස්සයා තුල සිටිනකොට
සිරස් සම්බන්ධතාවය අපි හරියට ගොඩනගා ගත්තොත් දෙවියන් වහන්සේත් එක්ක සම්බන්ධ වෙලා ජීවත් වෙන්න අපිව මැව්වේ. දෙවියන් වහන්සේත් එක්ක අපි සම්බන්ධ වෙනකොට සිරස් සම්බන්ධතාවය හරියට අපි ගොඩනගා ගත්තොත් තිරස් සම්බන්ධතාවයක් ගොඩනැගෙනවා. මනුස්සයා සමග මනුස්සයා දෙවියන් වහන්සේ සමග සම්බන්ධය ගොඩනගා ගන්න ඕනේ. ඊට පස්සේ දෙවියන් වහන්සේ සමග මනුස්සයා හරි සම්බන්ධතාවයක් තිබුණාම මනුස්සයා සමග සම්බන්ධතාවයක් මනුස්සයා සබහා ධර්මය අතර සම්බන්ධතාවයක් ගොඩනැගෙනවා. එතකොට මනුස්සයාගේ ජීවිතේ හැම දෙයක්ම ලස්සනට භුක්ති විඳින්න හැකියාව සතු තමයි උන්වහන්සේ ලෝකයේ නිර්මාණය කරේ. හුදකලා වෙන්නේ කවුද? හුදකලාවේ කර්තෘ සාතන්. සාතන් කොහෙද ඉන්නේ? අපි දකිනවා ලූකි සුභාරංචියේ 8 වෙනි පරිච්ඡේදයේ 26 වෙනි පදයේ මෙසේ කියනවා. "ඔව් ගලිලේ ඉදිරියේ තිබෙන ගෙනසරෙත්ගේ රටට පැමිණියෝය." ජේසුස් වහන්සේ ගලිලේ ගෙනසරෙත් රටට පැමුණුනාම උන්වහන්සේ ගොඩ බැස්ස කල නුවරින් පිටු යක්ෂවිසු මිනිසෙක් උන්වහන්සේට සම්බ වුණේය. ඔහු බොහෝ කලක සිට ඇඳුම් නොහැද. යක්ෂ ආත්මයක් ආවේශ වෙච්ච යක්ෂ ආත්මයකට පාලනය වෙච්ච මිනිසෙක් කොහෙද ඉන්නේ? ඔහු ලස්සනට අඳින්නේ නැහැ. ඔහුට ලස්සන ජීවිතයක් නැහැ. ඔහුට ලස්සනට සබහා ධර්මය දැකලා සතුටු වෙන්න බෑ. ඔහුට මිනිස්සුත් එක්ක ප්‍රීති වෙන්න බෑ. මිනිස්යන් එක්ක සම්බන්ධතාවය ගොඩනගන්න බෑ. මොකද ඔහු උදකලා වෙලා ඉන්නේ. සාතන් උදකලා වෙලා ඉන්නේ. ලස්සන දේ කියන එක ඔහුට දකින්න බෑ. මොකද ඔහු අන්ධකාරයක ජීවත් වෙන කෙනෙක්. සාතන්ගේ ආත්මය යම් මිනිස්සෙකුට ආවම ඒ මිනිස්යාගේ ජීවිතේ භුක්ති විඳීම සාමුලින්ම නැති වෙනවා. විඳවනවා. හැමදේම තියෙනවා. හැමදේම යහපත්තු තියෙනවා. භුක්ති විඳින්න හැමදේම තියේ. හැබැයි තමා හිරගේක ඉන්නවා. මොකද සාතන් ඒ යක්ෂයාගේ විශේෂ අංගයක් තමයි හුදකලා වෙන එක. ඉතින් ඇඳුම් අඳින්න නැතුව කියන්නේ සාමාන්‍ය මිනිස් ජීවිතයේ භුක්ති විඳින කාරණා සාතන්ට බෑ. භුක්ති විඳින්න බෑ. රස කෑමක් භුක්ති විඳින්න බෑ. සබහා ධර්මයේ අලංකාරත්වය දකින්න බෑ. මිනිස්සු අතරේ තිබෙන හොඳ සම්බන්ධතාවය, සමාදානය, එකමුතුකම ඔවුන්ට භුක්ති විඳින්න බෑ. පවුල භුක්ති විඳින්න බෑ. දරුවොත් එක්ක තියෙන සම්බන්ධය භුක්ති විඳින්න බෑ. පාරයාමත් එක්ක තියෙන සම්බන්ධය භුක්ති විඳින්න බෑ. මොකද ඒ සතු යක්ෂයා නිතරම බලන්නේ හැමෝගෙම වෙන් වෙලා හුදකලා වෙන්න. එතකොට වස්ත්‍ර නොඇඳ සිටියේය. ගේක නොව සොහොන් ගෙවල් වල යක්ෂයා වැහුණ මිනිස්සයෝ නිතරම ඉන්නේ සොහොන් ගෙවල් වල. ඒගොල්ලන් පාළු තැන්වල. ඒගොල්ලන්ගේ නිවස පාළු කර ගන්නවා. ඒගොල්ලන්ගේ දිනදා ජීවිත රටාව භුක්ති විඳින්න බැරි ලෙස එක්ක රෝගයකින් යක්ෂයා පාර දෙනවා. එක්කෝ ශාරීරික වේදනාවක් දෙනවා. එක්කෝ ජීවිතේ හැම දෙයක්ම ලස්සන නොදකින පිණිස ජීවිතයේ අඳුර ඔව් වටා තබනවා. සම්බන්ධතා ටික කඩනවා. පවුලේ සම්බන්ධය කඩනවා. දෙවියන් වහන්සේත් එක්ක තියෙන සම්බන්ධතාවය කැඩෙනවා. පවුලේ සම්බන්ධතාවය කැඩෙනවා. සබහා ධර්මයත් එක්ක තියෙන සම්බන්ධය කැඩෙනවා. ඉතින් ලස්සනයි කියන රසයි කියන දේ යක්ෂයාට භුක්ති විඳින්න බෑ. ඌ හුදකලා වෙනවා. ඉතින් යක්ෂාත්මේ වැයිච්ච මිනිස්සු යක්ෂගේ බලපෑමට ග්‍රහණය වෙච්ච අය සමහර විට ඔවුන් හුදකලා වෙනවා. අවුරුදු ගණන් එක්තැන් වෙනවා රෝගත් එක්ක. අවුරුදු ගණන් එක්තැන් වෙනවා තමන්ගේ ප්‍රශ්නත් එක්ක. අවුරුදු ගණන් එක්තැන් වෙනවා තමන්ට කිසිම ප්‍රශ්නයක් නැති වුණත් තමන් ප්‍රශ්නයක් හදාගෙන හුදකලා වෙන්න බලනවා. එයා හුදකලා වෙනවා විතරක් නෙමෙයි එයා වටා ඉන්න හැමෝම හුදකලා කරන්න උත්සාහ කරනවා. මේක තමයි යක්ෂයාගේ ක්‍රියාව. දෙවියන් වහන්සේගේ ක්‍රියාව සාමූහිකයි. භුක්ති විඳින්න යක්ෂයාගේ ක්‍රියාව ජීවිතේ විඳවනවා, හුදකලා කරනවා, පාළු තැන්වලට යොමු කරනවා, හිරගේක තබනවා, සම්බන්ධතාවය කඩනවා. දෙවියන් වහන්සේ ලෝකෙම ආපු දෙවියන් වහන්සේගේ සැලැස්ම අපිව නිර්මාණය කරේ ජීවිතේ සම්බන්ධතාවය ඇති කරගන්න. දෙවියන් වහන්සේත් එක්ක සම්බන්ධය ඇති වෙන්න. ඊට පස්සේ පවුල සමග සම්බන්ධතාවය. ඊට පස්සේ සභාව සමග සම්බන්ධතාවය. ඊට පස්සේ
සබා ධර්මයේ සමග සම්බන්ධතාවය, ගා කොළ සතුන් සමග සම්බන්ධතාවය, ජීවිතයේ හැම දෙයක්ම ලස්සනට දකින්න පුළුවන්, ලක්ෂණට භුක්ති විඳින්න පුළුවන්, සිනාසෙනවා, ප්‍රීති වෙනවා, හැම දෙයක්ම යහපත් කියන හැම දෙයක් එක්කම ඔහු සතුටින් ජීවත් වෙනවා. ජීවිතේ ඔහුට ලස්සනයි, ජීවිතේ අලංකාරයි, ජීවිතේ දකින්නවා දෙවියන් වහන්සේගේ අලංකාරත්වය හැම දිනකම. මේකට දෙවියන් වහන්සේ අපව නිර්මාණය කළා තියෙන විඳවන්න නෙමේ, භුක්ති විඳින්න. ඉතින් දෙවියන් වහන්සේ අපිව නිර්මාණය කළේ ජීවිතේ භුක්ති විඳ සාමූහික සම්බන්ධතාවයල් ඇතුව ජීවත් වෙන්නයි, හුදකලා වෙන්න නෙමේ. ඉතින් යක්ෂයාගේ උත්සාහය මනුස්සයාව හුදකලා කරන්න, තනි කරන්න, එපා කරවන්න, මානසික ආතතියදී විවිධ කාරණා දීලා මනුස්සයා උත්සාහ කරනවා හුදකලා කරන්න. අපි දකිනවා උන්වහන්සේගේ වචනේ පැහැදිලිව කියනවා දේශනාකාරයාගේ පොතේ. ඔබට බලා ගන්න පුළුවන්. දේශනාකාරයාගේ පොත තුල ඔබට දකින්න ලැබෙනවා පැහැදිලිව උන්වහන්සේගේ වචනේ කියනවා ජීවිතය අලංකාරව භුක්ති විඳින්න. මේ සඳහා තමයි දෙවියන් වහන්සේ අපිව නිර්මාණය කළා තියෙන්නේ. සමහර විට මිනිස්සු තමන්ගේ ජීවිතේ භුක්ති විඳින්න නැතුව මිනිස්සු ජීවිතේ විඳවනවා. හොඳ උදාහරණයක් බලන්න දේශනාකාරයාගේ පොතෙන් 4 වෙනි පරිච්ඡේදයේ 9 වෙනි පදයේ මෙසේ කියනවා. එක්කෙනෙකුට වඩා දෙදෙනෙක් හොඳය. මෙන්න හුදකලා වීමේ තුල ඇතිවෙන භයංකාරකම. එක්කෙනෙකුට වඩා දෙදෙනෙක් හොඳයි. මක්නිසාද ඔවුන්ගේ වෙහෙසෙන් ඔවුන්ට හොඳ විපාකයක් ලැබෙන්නේය. ඔවුන් වැටුනොත් එක්කෙනෙක් තමාගේ යාළුවා නැගිටිනව ඇත. හුදකලා වෙලා හිටියොත් තමන් වැටුනොත් තමන්ට අත දෙන්න කෙනෙක් නැහැ. තමන් සම්බන්ධතාව ටික ඔක්කොම බිඳවට්ටගෙන තියෙන්නේ. දෙදෙනෙක් හිටියොත් එක්කෙනෙක් වැටුනොත් එක්කෙනෙකුට පුළුවන් අත දෙන්න, නැගිටවන්න. තමා නැගිටවන්න කෙනෙක් නැතුව තනිව සිට වැටෙන්නන්ට දුක් වේ. හුදකලා වෙනවා නම් තමන් වැටුනොත්, තමන්ට ප්‍රශ්නයක් ආවොත්, තමන්ගේ ජීවිතේ දරා ගන්න බැරි තත්යකට ආවොත්, තමන්ට ධෛර්යමත් කරලා නැගිටවන්න තමා ළඟ කිසිම කෙනෙක් නැති වෙනවා. ඒකයි දෙවියන් වහන්සේගේ නිර්මාණයේ ලස්සන නිර්මාණයක් උන්වහන්සේ කළේ. පවුලේ ලස්සන පවුල ඇති කළේ දෙවියන් වහන්සේ. පවුලේ සම්බන්ධතාවය ඇති කරේ දෙවියන් වහන්සේ. පවුල සම්බන්ධතාව කඩනවා නම් ඒක දෙවියන් වහන්සේගේ නෙමෙයි, ඒක යක්ෂයාගේ ක්‍රියාවක්. ඒක නිසා දෙවියන් වහන්සේගේ ක්‍රියාවලියට ප්‍රතිවිරුද්ධ අනිත් පැත්ත තමයි යක්ෂයාගේ. ඉතින් අපි බලන්න ඕනේ දෙවියන් වහන්සේගේ ක්‍රියාවලිය තුල ජීවිතේ ලස්සනකම භුක්ති විඳින්න. යක්ෂයට උනේ අපි දෙවියන් වහන්සේගේ ලස්සන නිර්මාණයට සමච්චල් කරන්න. උන්වහන්සේ මවපු ලස්සන දේ සමච්චල් කරන්න. යක්ෂයට උනේ මනුස්සව විඳවන්න, හුදකලා කරලා, පාලු කරලා, සොහොන් පිටිවල, සොහොන් ගෙවල් වල ඉඳලා මනුස්සයට කියන්න ඕන දෙවියන් වහන්සේගේ නිර්මාණය මෙහෙමයි කියලා සමච්චල් කරන්න. යක්ෂගේ සමච්චලයට අහු වෙන කෙනෙක් වෙන්න එපා. අපි ඉන්නේ යක්ෂගේ ක්‍රියාව ඌගේ කූට උපායට විරුද්ධව නැගිට අපි දෙවියන් වහන්සේගේ මැවිල්ලේ ආශිර්වාදය, මගිමය, තේජස අපි ලෝකයට කියන්න යනවා. ජීවිතේ ලස්සනයි. ජීවිතේ දෙවියන් වහන්සේ නිර්මාණය කරේ භුක්ති විඳින්නයි. ඒක තාම ලස්සනට උන්වහන්සේගේ නිර්මාණය දකින්න. ඒකට ඒ ජීවිතේ ලස්සනට භුක්ති විඳින්න නම් ඔබයි මමයි ලෝකේ මවපු දෙවිපියත් එක්ක ගැඹුරු සම්බන්ධයක් ඕනේ. ක්‍රිස්තියානි කියන්නේ ආගමක් නෙමෙයි, සම්බන්ධතාවයක් මෞංකාර දෙවිපියත් එක්ක. ඒ ගැඹුරු සම්බන්ධතාවය වැඩි වන තරමට ජීවිතය ඔබ දකිනවා. සම්බන්ධතාවය ගැඹුරට යන තරමට ඔබ මහිමෙන් පිරුණ මිනිසෙක් වෙනවා. තේජස, මහිමය, දෙවියන් වහන්සේගේ අලංකාරත්වය ඔබ දකින්න යනවා. ඉතින් මෙතන කියනවා තවද දෙදෙනෙක් එක්ව සැතපුණොත් ඔවුන්ට උණුසුම ලැබෙන්නේය. නමුත් තනිවම කෙනෙක් උණුසුම් වන්නේ කොහොමද? යමෙක් තනි කෙනෙකු පරදවන නමුත් ඔහුට විරුද්ධව සිටින දෙදෙනෙකුට පුළුවන් වේ. තුම්පට ලණුවක් ඉක්මනින් නොකඩෙන්නේය. දෙවියන් වහන්සේ නිර්මාණය කරපු පවුල තුලට දෙවියන් වහන්සේ එකබද්ධ වුණාම භාර්යාව පුරුෂයා දෙවියන් වහන්සේ තුම්පට ලණුවක් කවදාවත් කඩන්න බෑ.
දරුවොත් එකතු වුණා 4 පොට ලණුවක්. ඊට පස්සේ හොඳ සම්බන්ධතා ගොඩ නැගුණා. සභාව සම්බන්ධතාවයත් එක්ක ගොඩ නැගුණාම විශාල ශක්තිමත් සම්බන්ධතාවයක්. ඒ සම්බන්ධතාවය කඩන්න කාටවත් බෑ. ඒක නිසා ඔබ සම්බන්ධතා කැඩී ඉන්නවා නම් ඔබගේ ජීවිතේ භුක්ති විඳින්න බලය දෙවියන් වහන්සේ දී තිබෙනවා. නමුත් ඔබ ඒක අහිමි කරගෙන යක්ෂයාගේ ඉරණමට ඔබ යන්නේද කියලා මොහොතක් සිතන්න. ඒ වගේම ඔබ හුදකලා වෙන කරුණු කීපයක් මම කියන්නම්. එක බය. ඔබ හුදකලා වෙන්නේ බය නිසා. අපි දකිනවා එලියා දෙවියන් වහන්සේගේ දිවිසිවරේක ඔයවකට මහත් දේ කරා. වර්ෂාව නැවතුවා, වර්ෂාව ගෙන්නුවා. මරුණ ළමුන්ට මරුණ අයට පණ දුන්නා. බාල් ප්‍රොපෙතුරු ඉදිරිපිට බාල්ගේ පූජාසන ඒ දවන පූජාසනයට ඉහළින් ගින්දර ගෙන්නුවා. දෙවියන් වහන්සේ කවුද කියා පෙන්වන අභියෝගයට ඔව් උත්තරය ඉහළින් ගින්දර ගෙන්නුවා. මෙවැනි බලවත් දේ කරපු දිවිසිවරයා යෙසබෙල්ගේ එක වචනයකට බය වෙනවා. ඔබ පමණයි ඉන්නේ ප්‍රොපෙතුරුන් අතරේ ඊශ්‍රායල්. ඔබ පමණයි ඉන්නේ. ඔබවත් මරනවා කිව්වා. ඔබ පමණයි ඉන්නේ. ඔබ විතරයි ඉන්නේ. තව ගොඩක් හිටියා නම් ඔබ බය වෙන්නේ නැහැ. ඔව්ට බය ආවා. බය ආවයට එලියා මොකද්ද කරේ? එලියාට ජීවිතේ එපා වුණා. එලියා ගහක් යටකට වෙලා හුදකලා වුණා. එතනදී දෙවියන් වහන්සේ එලියාට කතා කරා. හුදකලාව බය නිසා එන්න පුළුවන්. හුදකලා වීම පාපේ නිසා එනවා. පව් කරන අය, පාපයත් එක්ක ජීවත් වෙන අය. පාපයත් එක්ක ජීවත් වෙන අය. දැන පාපයත් එක්ක ඔබ ජීවත් වෙන කෙනෙක් නම් ඔබ මිනිස් අතරේ දෙවියන් වහන්සේගේ සම්බන්ධය කැඩෙනවා, පවුලේ සම්බන්ධය කැඩෙනවා, සමාජයේ සම්බන්ධය කැඩෙනවා, සභාවේ සම්බන්ධතා කැඩෙනවා. ඔබ තනි වෙන්න බලනවා. මොකද පාපේ වාල්කම නිසා ඔබ බය වෙනවා තව කෙනෙකුට ඔබගේ පාපය දැනගැනීම. පාපය ඔබ හුදකලා කරන උදාහරණයක් ආබෙල් සහ කයින්. අපි දකින උප්පත්ති පොතේ උන්වහන්සේ 4 වෙනි පරිච්ඡේදය ඔබට බලන්න පුළුවන් 9 වෙනි පදයේ. සහෝදර ආබෙල්ට විරුද්ධව නැගිටෝ මැරුවේය. ස්වාමීනි වහන්සේ නුඹේ සහෝදර ආබෙල් කොහෙදයි කයින්ට කීසේක? ඔව්ද මම නොදෙනෙමි. මම මාගේ සහෝදරයාගේ රැකවලාදයි කීය. දෙවියන් වහන්සේ කයින්ගෙන් අහන උඹගේ සහෝදරයා කොහෙද කියලා. සහෝදරයාව මැරුවා කයින්. නමුත් ඒ අන්තිමේදී ඔහු කියනවා මගේ සහෝදරයාගේ රැකවලාද කියලා අහනවා. අන්තිමට කයින්ට මොකද්ද සිදු වුනේ? පාපේ නිසා. උන්වහන්සේ ඔබ කුමක් කළේද? නුඹේ සහෝදරයාගේ ලේය ශබ්ද භූමියෙන් මට හඬ ගසයි. දැනදු නුඹේ අතින් නුඹේ සහෝදරයාගේ ලේය පරිගන්නා පිණිස මුකේ ඇරියාව භූමියෙන් නුඹ සාපරද්දෙක් වන්නේය. නුඹ භූමිය වගා කරන කල මෙතෙන් පටන් ඇගේ සාරවත්කම නුඹ නොදින්නේය. නුඹ පොළවේ පලා යන්නේද තනින් තන යන්නේද වන්නේ උදකලා වීමේ වෙන කෙනෙක් වෙනවා. ඉබාගාත යන කෙනෙක් වෙනවා. ඔබ සමාජයෙන් නැති වෙනවා. පවුල නැති වෙනවා. දෙවියන් වහන්සේගේ සම්බන්ධය නැහැ. පවුල නැති වෙනවා. දෙවියන් වහන්සේගේ නිර්මාණය ලස්සන භුක්ති විඳීමේ සලස්මින් බැහැර වෙනවා. ඊට පස්සේ ඉබාගාත යන කෙනෙක් බවට පත් වුණා. පාපය නිසා හුදකලා වෙනවා. බය නිසා හුදකලා වෙන. බය වුණාම ඒ බය නිසා තමන් සුරක්ෂිතකම හදාගන්න බලනවා. තමා වටා සුරක්ෂිත වෙන්න නම් තමන්ගේ සමාජයෙන්, තමන්ගේ නිවස වැසියන්ගෙන්, තමන්ට ළඟින් ඉන්න අයගෙන් ඔක්කොම ඈත් වෙලා බය නිසා තමා සුරක්ෂිත කරගන්න බලනවා. සමහර විට පුරුෂයා භාර්යාව කෙරේ බයක් ඇති වුණොත් සුරක්ෂිත කරන්න බලනවා. එයා හැර වෙන කිසිවෙකු සමග සම්බන්ධතා කතා බහ කරන්න බෑ. පුරුෂයා සමාජ භාර්යාව පුරුෂයාට ඒ දේ කරන්න පුළුවන්. සමාජ අම්මා දරුවන්ට කරන්න පුළුවන්. ඒකෙන්ද සමාජයෙන් ඈත් වෙන්න, සමාජයෙන් ඉවත් වෙන්න. පවුලේ සම්බන්ධතා කැඩුනා. දෙවියන් වහන්සේගේ සම්බන්ධතා කැඩිලා. එහෙනම් සමාජ සම්බන්ධතා කැඩිලා. දැන් ඒක හුදකලා වෙච්ච පවුලක් වෙනවා.
හුදකලා වෙච්ච මිනිසෙක් බවට පත් වෙනවා. ඒක යක්ෂයාගේ ක්‍රියාවක්. අන්තිමට මේ දෙවියන් වහන්සේ මවපු ලස්සන ජීවිතේ අපිව කැඳවපු කාරණා කරන්න බැරි ලෙස හිරගේක ඔබ ඉන්නවා මැරෙනකම්. නමුත් දෙවියන් වහන්සේගේ අභිප්‍රායක නෙමෙයි. දෙවියන් වහන්සේගේ අභිප්‍රාය මේ මා පොළව තුළ ඔබ තැබූ පරමාර්ථය ඔබ ඉටු කරන්න ඕනේ. රේමාරන්තුඩියා රමන්තේ. හුදකලාවෙන් අපි බැහැර වෙමු. ඒක යක්ෂයාගේ කූට උපායක්. අපි ඒකට විරුද්ධව නැගිටින්න ඕනේ. අපි ඒක වෙනුවෙන් සටන් කරන්න ඕනේ. අපි දෙවියන් වහන්සේගේ ලස්සන ජීවිත පැවැත්මේ තුල අපි භුක්ති විඳින ජීවිතේ. ජීවිතේ ලස්සනයි. ජීවිතේ විඳවන්න අපිව කැඳෙන්නේ නැහැ. රෝගය නිසා ජීවිතේ විඳවන්න බෑ. රෝගයට අභිපවා ජයග්‍රහණය අපිට තිබෙනවා. රෝගයේ බලය ආධිපත්‍ය කැඩීමේ බලය අපිට තිබෙනවා. යක්ෂයාගේ බන්ධන බැඳීම් වලට අපිව හිර කරන්න බෑ. ඌගේ ක්‍රියාවල් නැසීමේ ආධිපත්‍ය අපිට තිබෙනවා. බය අපිට ඇති වෙන්නේ දෙවියන් වහන්සේ කෙරෙහි සුරක්ෂිතකම නැති වුණාමයි. බය හුදකලා කරනවා. පාපය හුදකලා වෙනවා. පාපය නිසා දෙවියන් වහන්සේගේ සම්බන්ධය කැඩෙනවා. සම්බන්ධය කරනවා පවුලේ සම්බන්ධය කැඩෙනවා. පවුලේ සම්බන්ධය කරන සමාජයේ සම්බන්ධය කැඩෙනවා. සමාජයේ සම්බන්ධය කැඩුනම සභාවේ සම්බන්ධය කැඩෙනවා. එයා දැන් පාපයත් එක්ක හුදකලා වෙනවා. පාපෙම මිය යන්න පුළුවන් අන්තිමට. අන්තිමට යන්නේ හුදකලාවේ කතෘ යක්ෂයාගේ ගෘහයටයි. ඒකට අපි කියනවා නිරය කියලා. හුදකලා කතෘ යක්ෂයාගේ පැත්තේද සාමූහිකව ලස්සනට ජීවිතයේ භුක්ති විඳින්න කැඳවපු දෙවියන් වහන්සේගේ නිර්මාණයේ ලස්සන දේද ඔබ භුක්ති විඳින්නේ. අද ඔබ තීරණයක් ගන්න. මානසික ආතතිය ඔබ හුදකලා කරනවා. මානසික ආතතිය ඔබට සැකය ගේනවා. ඔබට බය ගේනවා. ඔබට සුරක්ෂිතකම නැති වෙලා ඉච්ඡා බංගත්වයට වැටෙනවා. අන්තිමට ඔබ හුදකලා වෙලායි පුද්ගලයෝ සියපන හානි කරගන්න තැනට එනවා. මානසික ආතතියේ අන්තිම ස්ථානය ඒකයි. ඒක නිසා දෙවියන් වහන්සේ අද දවසේ ඔබටයි මටයි කතා කරන්නේ. ඔබ හුදකලා වෙලා ඉන්න කෙනෙක්ද? ඔබ හුදකලා වීමට ලකුණු තියනවද? පරිස්සම් වෙන්න. හුදකලා වීමට ලකුණු මොනවාද? දෙවියන් වහන්සේගේ සම්බන්ධතාවය කැඩිලා කියලා දැනෙනවද? යාඥාව නැද්ද? යාඥාව නැති වුණ කල ඔබ හුදකලා බවට පත් වෙනවා. මොකද දෙවියන් වහන්සේ සම්බන්ධතාවය ගොඩනගා ගන්න යාඥාවෙන්. ඔබ බලන්න අනතුරු ඇඟවීමක් ඔබ හිතන්න මේ වෙලාවේදී. ඔබ හුදකලා පැත්තට ටිකක් අනතුරු ඇඟවීමක් වෙනවද ඔබේ ජීවිතේ? වෛද්‍යවරයෙක් කියයි රෝග නිర్ణයදී ඔබට රෝග ලක්ෂණ තිබෙනවා ආහාර රෝගය පිළිබඳව. එහෙනම් අපි ඒක හොඳට හොයලා බලලා ඒකෙන් ගැලවෙන්න ඕනේ. සමහර විට ඔබ හුදකලා වීමේ පැත්තට ලකුණු තියෙනවා ඇති. ලකුණු එක්ක ඔබ යාඥාව නැතිකම. දෙවියන් වහන්සේත් එක්ක සම්බන්ධ කැඩෙනවා. දේව වචනේ කියවීම දේව වචනට පිපාසය අධ්‍යයනය කරන්න ඔබ නැහැ. ස්වාමීන් වහන්සේගේ මේවරේ සභාවේ උද්‍යෝගිමත් ක්‍රියාකාරයකට වැඩ කරන්න කැමති නැහැ. සමහරට ඔබගේ සභාව පිළිබඳ ඔබ චෝදනා කරයි විවේචනය කරයි තමන්ගේ සභාව තමන්ම විවේචනය කරයි. සමහරට තමන් අනුන්ගේ පාප අනුන්ගේ දේවල් හොය විවේචනය කරමින් යයි හුදකලාවේ ආත්ම. ඔබ දෙවියන් වහන්සේත් එක්ක හොඳ නිරෝගී සම්බන්ධතාවයක් තියෙනවා නම් ඔබගේ නිවස නිරෝගී, ඔබගේ දරුවෝ නිරෝගී, ඔබගේ භාර්යාව නිරෝගී, ඔබගේ සභාව නිරෝගී, ඔබ වටා ඉන්න සමාජය නිරෝගී. ඒ නිරෝගී ජීවිතයක් සදා හුදකලාවෙන් වෙන්ව දෙවියන් වහන්සේගේ සැලැස්මේ අලංකාරත්වයේ තුල අපි ජීවිතේ භුක්ති විඳිමු. ඔබ සැමට ජේසු පීඨයි.